හරි අදන දවපුති අපි මේ විදිහට කතා කරන බලාපොරොත්තු වෙන්නේ ස්ක්‍රීන් එකක් අතර නැවිගේෂන් ටාස්ක් එකේදී අපි කොහොමද ෆස්ට් වින්ඩෝ එක මේන්ටේන් කරගෙන සෙකන්ඩ් වින්ඩෝ එකක් ඕපන් කරගන්නේ කියන එක. නැත්නම් අතරම සෙකන්ඩ් වින්ඩෝ එක පොප් අප් එකක් විතර කොහොමද ඕපන් කරගන්නේ කියන එක. ඒතර අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ෆ්‍රේම්ස් භාවිතා කරලා කොහොමද ස්ක්‍රීන් දෙකක් අතර හුවමාරු වෙන්නේ. හැබැයි අපි දැක්ක එකේදී අපි එකම වින්ඩෝ එකක් තුල තමයි ස්ක්‍රීන් දෙක අතර හුවමාරු වීමක් සිදු වෙන්නේ. ඒතර වාට කලින් වීඩියෝ එකේදී අපි කතා කරේ මෙන්න මේ වගේ ටාස්ක් එකක්. ඒතර අපිට මේන් වින්ඩෝ එකක් තියෙනවා. මේ වින්ඩෝ එකේ move to screen 1 කියන එක බෝඩ පස්සේ අපි අලුත් ස්ක්‍රීන් එකකට මාරු වෙනවා. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් අපි එකම වින්ඩෝ එක තුල තමයි ෆ්‍රේම්ස් දෙක හුවමාරු කිරීමක් සිදු කරන්නේ. ඒතර අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ මෙන්න මේ වගේ ටාස්ක් එකක්. එතකොට ඔයා මේ වීඩියෝ එක බලන්නේ කලින් වීඩියෝ එක නොබලා නම් අනිවාර්යෙන් මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලලා ඉන්න. ඒතකොට ඔයාලට දහසක් ලබා ගන්න පුළුවන් ෆ්‍රේම්ස් අතර හුවමාරු වෙන්නේ කොහොමද, අපි එකම වින්ඩෝ එක මේන්ටේන් කරගෙන එක වින්ඩෝ එකේ කොහොමද ෆ්‍රේම්ස් දෙකක් නැත්නම් අපි නැවිගේෂන් ටාස්ක් එකක් ඉම්ප්ලිමන්ට් කරන්නේ කියන එක. ඒතර අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ඉනිෂියල් වින්ඩෝ එක ඒ විදිහටම තියාගෙන අපි කොහොමද අපේ සෙකන්ඩ් වින්ඩෝ එක පොප් අප් එකක් විදිහට ඉම්ප්ලිමන්ට් කරගන්නේ කියන එක. එතකොට මේන් වින්ඩෝ එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. මේන් වින්ඩෝ එකේ කන්ටෙන්ට් එක ඒ විදිහටම මේන්ටේන් කරගන්නවා. හැබැයි අපිට නිව් ස්ක්‍රීන් එකකට යන්න ඕන නැත්නම් නිව් UI එකකට යන්න ඕන නම් ඒක පොප් අප් එකක් විදිහට අලුත් වින්ඩෝ එකක ඕපන් කරගන්න ආකාරය තමයි බලන්න යන්නේ. එහෙනම් අපි මුලින්ම සාමාන්‍යයෙන් කරන දේ තමයි import Tkinter as TK. අපි Tkinter කෝල් කරගන්න ඕන Tkinter as TK. ඊට පස්සේ අපේ මේන් වින්ඩෝ එක අපි නිර්මාණය කරගන්න හදන්නේ මේන් වින්ඩෝ එක. ඒකට අපි දන්නවා අපි පාවිච්චි කරනවා වින්ඩෝ සමානයි tk.tk අපි මේන් ක්ලාස් එක කෝල් කර ගැනීමක් සිදු කරා. එතකොට ඊට පස්සේ අපිට පුළුවන් මේ වින්ඩෝ එකට ටයිටල් එකක් දෙන්න, පැරාමීටර්ස් ටික අපිට assign කරන්න පුළුවන්. මම මෙතන දෙන්නම් අපේ මේන් වින්ඩෝ කියන එක. මේක මගේ මේන් වින්ඩෝ එක. මේන් වින්ඩෝ එක. මම මේකට ජියෝමැට්‍රි එකකුත් දෙන්නම්. window.geometry මම මේකට දෙන්නම් 300 වැඩි කිරීම 300. ඊට මේ x එක තමයි අපි අතරම දෙන්නේ මෙතන වැඩි කිරීමේ සිම්බල් එක වෙනුවට. ඔන්න මම පළවෙනි වින්ඩෝ එක ක්‍රියේට් කරගත්තා. දැන් මට ඕන මේ වින්ඩෝ එකට අලුතෙන් ලේබල් එකකුයි බටන් එකකුයි අපි ඇඩ් කරගමු. මම අර කලින් පාවිච්චි කරපු ටැග්ස් ටිකම පාවිච්චි කරන්නම්. එතකොට මම මෙතනදී ඇඩ් කරගන්නවා ලේබල් එකක්. මම එක ලේබල් එකක් තියාගන්නම්. එතකොට ඒ ලේබල් එක ඇවිල්ලා අපි හිතමු welcome to screen number 2 screen number 1 අපි කියමු open screen 2. අපිට දැන් මෙතනදී ඕන screen 1 එක open කරගන්න. screen 1 එක open කරගන්න ඕන. නැත්නම් screen 2 එක open කරගන්න ඕන. එතකොට අපි මේ initial task එක අපේ හරි. ඊට පස්සේ අපි මොකද කරන්නේ? window dot main loop main loop. එතකොට අපි අපේ create කරගත්තා පළවෙනි වින්ඩෝ එක. ඒ වින්ඩෝ එකටම තමයි අපි මේ ලේබල්ස් ටික ඇඩ් කර ගැනීම සිදු කරන්න ඕන. මෙතනදී අපි වින්ඩෝ එකටයි මේ බටන් එකයි ලේබල් එකයි ඇඩ් කරගන්න ඕන. එතකොට අපි කලින් එකේදී ඔයා දැක්කා අපි කලින් එකේදී කරේ මොකක්ද? මේන් වින්ඩෝ එක හදාගෙන වෙන වෙනම ෆ්‍රේම්ස් දෙකක් නිර්මාණය කරගෙන තමයි ෆ්‍රේම්ස් වලට තමයි අපි අපේ widgets ටික ඇඩ් කර ගැනීම සිදු කරේ. හැබැයි මෙතනදී අපි මොකද කරන්නේ? අපේ මේන් වින්ඩෝ එකටම තමයි අපේ widgets ටික නැත්නම් අපිට ඇඩ් කරගන්න ඕන items ටික ඇඩ් කර ගැනීම සිදු කරන්නේ. ඊට අපි මේක just simply run කරොත් අපිට මෙන්න මේ වගේ පොඩි ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. එතකොට අපි label 1 එක පැක් කරා. අපි button 1 එකත් පැක් කරගමු. button 1 එකත් පැක් කර ගැනීම සිදු කරා. එතකොට මෙන්න මේ වගේ තමයි අපිට task එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි කරන්න හදන්නේ මොකක්ද? අපිට නිර්මාණය කරගන්න අවශ්‍යයි තව ස්ක්‍රීන් එකක්. හැබැයි ඒ ස්ක්‍රීන් එක pop up එකක් විතර තමයි නිර්මාණය කරගන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් මම define කරගන්නවා show screen 2 කියන අපේ ෆන්ක්ෂන් එක. දැන් ඔයාලට මෙතනදී පේනවා අපේ බටන් එකට අපි කමාන්ඩ් එකක් දීලා තියෙනවා. මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ show screen 2 කියන ෆන්ක්ෂන් එක කෝල් කරගන්න කියන එක. ඒතර අපි මේ show screen 2 එක ඇතුලේ තමයි තවත් අලුතෙන් වින්ඩෝ එකක් ක්‍රියේට් කරන්න හදන්නේ. එහෙනම් මම කියනවා මගේ අලුත් වින්ඩෝ එක screen 2 window සමානයි මම මෙතනදී පාවිච්චි කරන්නේ tk.top level කියන ෆන්ක්ෂන් එක. top
level කියන ෆන්ක්ෂන් එක තමයි කෝල් කරන්න. top level කියන ෆන්ක්ෂන් එක මම window එකට පැරාමීටර් එකක් විදිහට add කරන්න හදන. top level කියන්නේ අපිට අර පළවෙනි screen එක maintain කරන දෙවෙනි screen එක pop up එකක් විදිහට නිර්මාණය කරගන්න එක. දැන් අපිට තියෙන්නේ මේ screen එකේ parameters ටික define කරන්න. මම මේ window එකට title එකක් දෙන්නම්. අපි හිතමු මේක ඇවිල්ලා second screen කියලා දෙමු title එක. second screen. එතකොට මම මෙයාට geometry එකකුත් දෙන්නම්. dot geometry මම මෙයාට දෙන්නම් 200ක්. අපි කලින් කෙනාට දුන්නේ 300ක්. මම මෙයාට දෙන්නම් 200 වැඩි කිරීම 200. එතකොට මම මෙයාගේ geometry ටික assign කරගත්තා. දැන් මම මෙයාට information ටිකක් add කරගන්න හදන්නේ. මම මෙයාට label එකක් add කරගන්නම්. අපි මෙයාට දෙමු label 2 සමානයි tk.label. එතකොට මෙයාව add කරගන්න ඕන screen 2 window එකට. screen 2 window එකට add කරගන්නේ. එතකොට අපි මෙයාට කියනවා text එක සමාන වෙනවා කියලා. අපි හිතමු second screen. එතකොට ඒක හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ label එක pack කරගන්න එක. label 2 එක pack කරගන්න එක. හරි. අපි label එක create කරගත්ත. label 2 එක pack කරා. එතකොට මේක add කරන්න screen 2 window කියන එකට. screen 2 window කියන එකට. එතකොට ඔන්න අපි ඔය විදිහට create කරගත්ත අපේ main window එක. එතකොට අපි මේක run කරගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට screen එකක් එනවා. මේ වගේ screen එකක්. ඉතින් අපි මේක open to screen කියන එක එබුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනම window එකක තමයි මේ screen එක open වුණේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාගේ title එක තියෙනවා මේ second screen. එතකොට යාගෙන අපි දීපු content එක text එක second screen කියන එක බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට අපිට ඕනනම් පුළුවන් මේකේ font එකක් උනත් assign කරන්න. එතකොට අපිට font එක assign කරලා size එකක් දෙන්න පුළුවන්. එතකොට ඒ අදාළ size එකට අපිට label බලා ගැනීමේ හැකියාව පවතිනවා. මම මේ initial screen එක end කරලා ආයෙ පාරක් run කරන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ screen එක ඇතුලේ second screen එකක් නිර්මාණය වෙන ආකාරය. එතකොට ඔයාලට දැන් බලන්න පුළුවන් මෙන්න මේ screen එක close කරාට අපේ function එක run වෙන එක නවතින්නේ නැහැ. function එක දිගටම run වෙනවා. මේ අපි click කරන අපිට screen එක create කරගන්න පුළුවන්. මේ අපිට screen create කරගන්න පුළුවන්. මෙතනදී new frames generate වීමක් තමයි සිදු වෙන්නේ. නැත්නම් new screen windows generate වීමක් සිදු වෙන්නේ. එතකොට main window එක දිගටම run වෙනවා. second windows call කරා කියලා කිසිම හානියක් සිදු වෙන්නේ නැහැ. අපිට in screen එක තුලම නැත්නම් අපේ second window එකේ in screen එකම තුල ඒක destroy කරගන්න අවශ්‍ය නම් අපිට ඒක කරගන්න පුළුවන්. අපි හිතමු අපිට button එකක් add කරගත්තොත් අපි හිතමු button 2 අපි කියනවා tk dot button. දැන් මම කරන්න හදන්නේ in screen එක තුලම window එක destroy කරගන්න. එතකොට මම කියනවා screen 2 window එකට තමයි add වෙන්න ඕන. මං හිතන්නම් text අපි හිතමු close කියලා. අපි close කරගන්න හදන්නේ. මෙතනදී command එක වෙන්නේ අපි මෙන්න මේ screen window 2 එක destroy කර ගැනීමක් කරන්න යන්නේ. destroy කර ගැනීමක් සිදු කරන්න යන්නේ හදන්නේ. destroy කරනවා කියන අපි මේ screen 2 එක ඉවත් කරන්න කියලා තමයි කියන්නේ. ඒතර අපි මේක run කරගත්තොත් ඔයාලට ඒක බලන්න පුළුවන්. දැන් අපි second screen එකට ගියාට පස්සේ අපි මුලින්ම pack කරගන්න ඕනේ. අපි pack කරගමු. button එක button 2 එක dot pack කරගත්තට පස්සේ ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. අපි මේක run කරොත් ඒතර අපිට පෙන්නනවා මෙන්න මේ වගේ button එකක්. අපි මේක close කරගමන් ඒ screen එක close වීමක් සිදු වෙනවා. මොකද අපි මේ close button එකේ command එක දීලා තියෙන්නේ screen 2 window.destroy කියන ෆන්ක්ෂන් එක තමයි කෝල් කරලා තියෙන්නේ. කියලා අපි මේ screen එක destroy කරන්න කියලා command එකක් දීලා තියෙනවා. අර navigation එක වගේම අපි මෙයාට command එකක් දෙනවා මේ screen එක destroy කරන්න කියන එක. ඒතර අපිට ඕක task දෙකකට කරන්න පුළුවන්. එක්ක මෙතනින් close කරන්න පුළුවන්. නැත්නම් අපිට ඒ අදාළ button එකක් add කරලා button එක through screen එක delete කර ගැනීම නැත්නම් destroy කර ගැනීම හැකියාව පවතිනවා. ඔන්න ඔය වගේ task තමයි අපිට navigations පාවිච්චි කරලා සිදු කරන්න පුළුවන්. අපි මෙතනදී භාවිතා කරේ
එක ස්ක්‍රීන් එකක් නැත එක වින්ඩෝ එකක් මේන්ටේන් කරලා ඒ වින්ඩෝ එක තුල අපි තියාගන්න බටන් එක අතර අපි ෆන්ක්ෂන් එකක් කෝල් කරලා ඒ ෆන්ක්ෂන් එක තුල අලුතෙන් වින්ඩෝ එකක් ක්‍රියේට් කරගන්න. ඒකතර ඒ වින්ඩෝ එක අපි টপ ලෙවල් වින්ඩෝ එකක් විතර තමයි ක්‍රියේට් කරගන්නේ. එතකොට වින්ඩෝ එක උඩ තවත් වින්ඩෝ එකක් නිර්මාණය වීමක් තමයි සිදු වෙන්නේ. හැබැයි කලින් කතා කරපු එකේදී අපි ෆ්‍රේම් දෙකක් නිර්මාණය කරගෙන ෆ්‍රේම් දෙක අතර තමයි නැවිගේෂන් එක සිදු කරේ. එතකොට මේ ආකාරයෙන් ඔයාට නැවිගේෂන් ටාස්ක් එක නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මේකේ ඔයාලට ඉන්ටර්නලි ඇඩ් කරගන්න ඕන ෆන්ක්ෂන්ස් ඔක්කොම ඒ විදිහට ඇඩ් කරගෙන ඔයාගේ යූසර් ඉන්ටර්ෆේස් එක නිර්මාණය කරගැනීමේ හැකියාව පවතිනවා Tkinter භාවිතා කරලා Python වලට අදාළව යූසර් ඉන්ටර්ෆේස් එකක් නිර්මාණය කර ගැනීම සඳහා. එහෙනම් අපි අද මේ වීඩියෝ එකේදී කතා කරේ කොහොමද টপ ලෙවල් ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා අපි ස්ක්‍රීන් එකක් අතර නැවිගේෂන් කරන්න කොහොමද. හැබැයි අපේ මේන් වින්ඩෝ එක මේන්ටේන් කරගෙන සෙකන්ඩ් වින්ඩෝ එක පොප් අප් එකක් විදිහට පෙන්눔 කරගන්නේ කොහොමද කියන එක. එහෙනම් රදි සෙන්න අපිත් එක්ක අපි මේ වගේ වැදගත් වීඩියෝස් ගොඩක් ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා Tkinter භාවිතා කරන්නේ කොහොමද කියන එක. එහෙනම් රැඳී සිටින්න, subscribe කරන්න, bell icon එක press කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන්න ගන්න තියෙන හොඳම ක්‍රමවේදය තමයි bell icon එක click කරලා subscribe කරලා තියාගන්න එක. එහෙනම් අද ඔබෙන් සමු ගන්නවා මම දේශාන් සුමනතිලක.